ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ මඤ්ඤොක්ක ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා. අද මම ඒක ඔයගොල්ලෝ දන්නේ නැති මඤ්ඤොක ගොඩක් ඉතින් හොඳ කෑමක්. ඉතින් ගොඩක් අය තම්බල කනවා. සමහර අය මේ වගේ මේ කරියක් හදලා කනවා. ඉතින් ඒ වගේ විදිහට හදන්න පුළුවන්. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේක හොඳට හරියට මේ රසට අපේ ලංකාවේ විදිහට සිංහල විදිහට හොඳට අපේ ලංකාවේ හදන විදිහටම මේක හදාගන්න. අපි බලමු ඒ කොහොමද හදන්නේ සහ ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය ටික කියලා. ඉතින් මේ තියෙන මඤ්ඤොක්ක මේ මඤ්ඤොක්ක ඇත්තට මම මේ ෆ්‍රෝසන් එක අරන් තියෙන්නේ මමත් පිටරට ගිහින් නිසා මට ෆ්‍රෙෂ් එක හම්බෙන්නේ නැහැ. නමුත් හම්බුණත් ඒක එච්චර ගුණ මේ හොඳ පිනුමක තත්ත්වයක නෙමෙයි තියෙන්නේ. කියන්නේ උයන්න තරම් මට හොඳට මට මදි. ඒ නිසා මම මේ ෆ්‍රෝසන් එක අරන් තියෙන්නේ. ඊළඟට මේකට අපිට අවශ්‍ය වෙන අමුතු 3-5 ඊළඟට කහ කුරු ටිකක් අවශ්‍ය වෙනවා. ඊළඟට රම්පේ, ඊළඟට කුරුඳු පොතු, සුදු ලූණු, කරපිංච, අවුමිරිස්, මෙතන ලූණු තියෙනවා. අපිට අවශ්‍ය වෙන ලූණු ටික එක හොඳ ටෙම්පරාදුවක් වගේ කරගන්නත් එක්ක ඊළඟට මෙතන අපිට අවශ්‍ය කරන තමයි උළුහාල්. මේ ගොඩක් වැදගත් මේකට. ඊළඟට අබ ඇට තියෙනවා. ඒකත් මට අවශ්‍ය වෙනවා මුලින්ම අපි ටෙම්පරාදු ගතිය ඇති කරගන්නකොට. ඊළඟට මිරිස් කුඩු තියෙනවා. ඊළඟට ලුණු තියෙනවා. කෑලි මිරිස් තියෙනවා. ඊළඟට මේ අපි හොඳ ඝන උකු කිරි තමයි මෙතන තියෙන පොල් කිරි එක. මේකත් මම ඇත්තරම මේ පවුඩර් එකෙන් තමයි මේකත් හදාගත්තේ. ඉතින් මේ ටික තමයි මට මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ. මම අද කියලා දෙන්නම් කොහොමද මේ මඤ්ඤොක හරියටම මේක අපිට පොඩියට කපා ගන්න ඕනේ. මම මේක කියලා දෙන්නම් කොහොමද කපා ගන්න කියලා. ඉතින් මම මඤ්ඤොක අලේ මේ විදිහට අරගෙන මේක මැදින් ඉස්සලා වෙන් කරගන්න. ඒ වෙන් කරගත්තන් පස්සේ මේක ගොඩක් පොඩියට තමයි කපා ගන්න ඕනේ. හේතුව මේක ලොකුවට කැපුවොත් මේකේ රහ නැති වෙන උයනකොට හේතුව මොකද මැද ලොකු කුට්ටිය වැඩි. ඉතින් ඒක නිසා ඔයගලන්ට අර හදන කරි එකේ රස ඇතුළට උරා ගන්න. ඒක නිසා මම මේක ඔයගලන්ට මේ පොඩියටයි මම කපන්නේ. මෙන්න මේ ආකාරයෙන් මේ වගේ පොඩියට කැපුණාම හොඳටම ඇති. මීට වඩා ලොකු කරන්න එපා කපද්දි. නැත්තම් මේ වගේ ලොකු කුට්ටි කපන්න ගියොත් වෙන්නේ ඔයගලන්ට මේක විශාල ලොකු වෙනවා මේක තැම්බෙනකොට. එතකොට වෙන්නේ මේ රස නැති වෙනවා. ඒක නිසා හැම වෙලාවම බලන්න මේ වගේ උඩාවට කපා ගන්න. ඒ කපා ගත්තාම හරිම ලේසි. මේක තැම්බෙන්නත් ඉක්මනින්ම තැම්බෙනවත් එක්කම ඊළඟට මේක මේ හොඳ රසත් ඇතුළට හොඳට උඩා ගන්න. ඉතින් මේ ආකාරයෙන් මේ ටික ඔක්කොම කපා ගන්න. ඒ කපාගෙන ඉවරලා ඊට පස්සේ දැන් මේක මම මේ කපන වෙලාවේ වතුරක් ප්ලාස්ටික් කරලා තියෙන තැන් මේ වතුරයක් නටනවා මම ඒකට දානවා. ඒ දාලි වල තැම්බීගෙන එනකොට අපි ලුණු සල්පයක් එකතු කරනවා. එතකොට හොඳට මේක තැම්බෙන්න ඕනේ. මේක අම්මුවට තිබුණොත් මේ කරි එක හදද්දි අනිවාර්යෙන් මේක වෙන්නේ මේක ගොඩක් වෙලාවට මේ අමු ගතියක් එනවා. ඒක හරියන්නේ නැහැ මේ වැඩේට. ඒක නිසා මේක පුළුවන් තරම් පොඩියට කපා ගන්න තරමට හොඳයි. දැන් මේ වගේ ලොකු එකක් තිබුණොත් ඔයගන්න පුළුවන් නැවත වතාවක් දෙකට වෙන් කරගන්න. ඉතින් මම මේ වතුර ටික මේ රත් වීගෙන ඉන්නේ. දැන් මම මේක මේ විදිහට එකතු කරනවා. අනිවාර්යයෙන්ම වතුර තියන්න තියෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම මේක මේ මඤ්ඤොක ටික හොඳට තැම්බෙන ප්‍රමාණයට වඩා වතුර වැඩියෙන් තියෙන්න ඕන. මොකද මේක තැම්බෙනකොට මේක මහත් වෙලා වතුර මදි වෙන්න පුළුවන්. ඒ නිසා
වතුර වැඩිපුර තියෙන්න ඕනේ. මේ ආකාරයෙන් සමහර අය කියන මේක වහන්න එපා කියලා. සමහර අය කියනවා වහන්න කියලා. ඉතින් ඔය දෙකෙන් එකක් හැම දෙයක් ඔයගොල්ලෝ මේ පාවිච්චි කරන්න. මොකද ඒක හේතුව සමහර කියන්නේ මේකේ තියෙන වස ගතිය තියෙයි, විස ගතිය තියෙනවා මේකෙන් එළියට යන්න ඕනේ කියලා. ඉතින් මම නම් ගොඩක් වෙලාට වහලා තමයි මම තම්බන්නේ. ඒක ඔයගලන්ට බාරයි. ඉතින් මේක හොඳට තැම්බුනන් පස්සේ ඒ කිට්ටු කරලා අපි ලුණු ටිකක් මේකට දාගමු. ඒක මේ විදිහට අපි තැම්බෙන්න ආරිමු. ඉතින් බම්ම දැන් බැලුවේ මඤ්ඤොක ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මම ඔයගලන්ට පෙන්නන්න මේකක් අරගෙන. දැන් මෙහෙම අරගෙන ඉවරලා ඊපස්සේ මම මෙතනින් අරන් ගිහලා තද කරලා බලලා මේ වගේ පිටි වල ගැලවෙනවා නම් ඒ කියන්නේ හරි. මතක තියාගන්න මේක හොඳට තැම්බෙන්න ඕන. තැම්බෙන්නේ නැතුව කරිය හදන්න බෑ නැත්තම් හයියයි. ඒක නිසා මම මේ කරලා පෙන්නේ මේ වගේ ගැලවෙනවා නම් හරි. දැන් මම කරන්නේ මම මේක ලුණු සල්පයක් දාලා ඊට පස්සේ විනාඩියක් දෙකක් තියලා ඉවරලා මම මේක වතුර ටික පෙරා ගන්නවා. පෙරාගෙන මම ඔයගලට පෙන්නන්නම් කොහොමද මේක දැන් කරිය හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ අපි මෙති හට්ටියක් අපි රත් කරගන්න. තමන්ට තියෙන කැමති හට්ටියක් තියදක බලලා ඔයගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙදි අපි ඊට පස්සේ තෙල් ටිකක් මේ වගේ දානවා. මේ සැහැඳි 3ක් විතර. ඒ දාලා අපිට ඉස්සෙල්ලම අපි රත් කරගන්න ඕන අපේ මේ අබෑට ටිකක් මේ විදිහට. ඒ ටික රත් වීගෙන එනකොට අපි දානවා ලුණු ටික. ඊට පස්සේ රම්පේ කරපිංච කුරුඳු පොතු අවමිරිස් මේ විදිහට සහ එකතු කරගන්නවා සුදු ලුණු සල්පයක් මේ විදිහට මේ තියෙන යට ටික හොඳට මමට බැදෙන්න ඕන. ඒ නිසා මේක හොඳට බැදෙන්න අරින්න. ඊට පස්සේ ටිකකින් මම එකතු කරනවා මේකට උළුහාල් ඊළඟට කෑලි මිරිස්. ඔයගලන්ට පුළුවන් ලොකු මිරිස් කෑලි තියෙනවා නම් වේලිච්ච මිරිස් ඒ විදිහට දෙකට කපලා අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක හොඳට දැන් අපිට පේන ඇති මේ තැම්බීගෙන යනවා. මට පොඩ්ඩක් මේක හොඳට පාට එන්න ඕනේ. මේ කියන්නේ පොඩ්ඩක් කරගතියට වගේ. මේ වගේ පොඩ්ඩක් කර වුණාන් පස්සේ මේ වගේ අවස්ථාවකදී මේ වගේ මේ හදන මේ අපි හරියක ඉතින් පොඩි රසක් එනවා. ඉතින් ඒකයි මම මේ පොඩ්ඩක් මේක පාට කරන්න හදන්නේ. ඊළඟට මේ ඔක්කොම දාලා දැම්මම මේ හරි සුවඳයි. ඉතින් මේක පොඩ්ඩක් මට පාට කරලා ගන්න ඕනේ. විශේෂයෙන් මේ ලුණු හොඳට බැදෙන්න ඕනේ. ඒ බැදිලෙනකොට ඒකෙන් එනවා අමුතුම රසක්. විශේෂයෙන්ම ඊළඟට සුදු ලුණු ඊළඟට කුරුඳු අරපිංච රම්පේ මේ ඔක්කොම හොඳ සුවඳක් එනවා. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට හදලා බලන්න උත්සාහ ගන්න. මේ වගේ දේවල් මේකෙදි මතක තියාගන්න. හැබැයි ගොඩක් පුච්චන්න එපා. මට පාට ගන්න විතරයි ඕන වෙන්නේ. ඊට මම මේ කෑලි මගේ මිරිස් කෑලි ටිකක් මේ විදිහට මම දානවා. මම ඔයාලට කිව්වේ අර ලොකු මිරිස් කෑලි ටිකට කපලා මේ විදිහට දාගන්න. ඊට පස්සේ මම උළුහාල් ටිකක් මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ මේ විදිහට මේක පොඩ්ඩක් තව ටිකක් පාට එනකම් ඒක බැදෙනවා. ඒකේ එක දේවල් අපි හදද්දී තියෙන විවිධ ක්‍රම. මොකද මේ අපිටම ආවේනික දේවල් තියෙන සමහර ඒවා ඒක අපි බලපුරුද්දත් එක කරන්නේ. ඉතින් ඒතකොට ඒවල රසය වෙනස් වෙනවා හදන විදියෙන්. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මේක මට අවශ්‍ය විදිහට මේක බැදලා තියෙනවා. ඔයගොල්ලෝ පිච්චිලා නැහැ බැදලා තියෙනවා. දැන් මම මේකට කරන්නේ ඉස්සෙල්ලා වතුර දානවා මේ විදිහට. වතුර ටිකක් ගොඩක් දාන්න එපා. ඉතින් මේක ඔයගොල්ලෝ පේනවා ඇති මේක වතුර දැම්මා. ඊට පස්සේ මම මේකට දැන් එකතු කරනවා 3-5 හැන්දක්. ඒ කියන්නේ අමු 3-5 පාවිච්චි කරන්න මේකට. ඉතින් මේ දැම්මා. ඊට පස්සේ කහ කුඩු ස්වල්පයකුත් එකතු කරගන්න. ඒ හොඳට මැසි. ඊට පස්සේ මේක පොඩ්ඩක් තැම්බෙනකොට දැන් අපේ ළඟ තියෙන පොල් කිරි එක එකතු කරන්න. ඉතින් මම මේක දැන් රත් වීගෙන ඉන්නේ. දැන් මම එකතු කරනවා මේකට පොල් කිරි. ඉතින් ඔක්කොම බලාගෙන දාන්නේ අවශ්‍ය විදිහනම් තව දාගන්න පුළුවන්. ඒකල මේක දැන් වතුර මේ පොල් කිරි එක දැන් මේ විදිහට හොඳට නටාගෙන එනකොට තමයි
මම මඤ්ඤොක ටික මේකට එකතු කරන්නේ. එතකොට මතක තියාගන්න. එතකොට තව ලුණු ස්වල්පයක් බලන්න අඩුපාඩු නැද්ද කියලා. ඔයගලන්ට ඒ රහ අනුව ලුණු එකතු කරන්න පුළුවන්. ඊළඟට ඔයගලන්ට මිරිස් කුඩු අවශ්‍ය නම් මේ වෙලාවේ දාගන්නත් පුළුවන් මිරිස් කුඩු. නමුත් මම දාන්නේ නැහැ. මොකද මේකේ තියෙන මේ මිරිස් වල රස තියෙනවා. ගොඩාක් මේක දැවිල්ල කරගෙන හදන කෑමක් නෙවෙයි මඤ්ඤොක් එක. ඒක නිසා මේක අපි මේ විදිහට දැන් මම වතුරට මේක කිරි ටික හොඳට නටනකම් මම මේ විදිහට තීන්න අරිනවා. ඉතින් ඔයගලන්ට පේන ඇති මේ කිරි එක දැන් මේ නටාගෙන එනවා. දැන් මම මේකට එකතු කරනවා තම්බා ගත්ත මඤ්ඤොක ටික. මේ විදිහට එකතු කරලා ඊට පස්සේ අඩු ගින්නෙන් මේක ටිකක් තව ටිකක් හොඳට තැම්බෙන්න අරින්න. ඇට්ලීස්ට් විනාඩි 15ක්වත් තැම්බෙන්න අරින්න. ඉතින් මෙන්න මම හදාගත්ත මඤ්ඤොක් කරිය. ඉතින් හරිම සුවඳයි. මම ඇත්තරම මේ ලුණු ටිකක් බෙදපු ලුණු ටිකකුත් මම තව උඩින් දැම්මා. තවත් ඒක රසයක් දෙන්න සහ පිනුමක් දෙන්නත් එක්ක හොඳට ආල ටික තැම්බිලා තියෙනවා. ඉතින් මේකේ මේ මොකද අර පොඩියට කැපුවාම තියෙන වෙනස තමයි ඒකේ හොඳට ඒකේ ෆ්ලේවර් එක ඇතුළට හොඳට උරා ගන්නවා. ඉතින් ඒකම තමයි මම ඔයගලන්ට අර පෙන්නුවේ අද කපලම මේ විතරයක් කපා ගන්න කියලා. ඉතින් හරි සුවඳයි, හරි රසයි. හොඳ පෙනුමකුත් තියෙනවා. මතක ඇතුව විනාඩි 15ක විතර මද ගින්නේ තැම්බෙන්න අරින්න. ඊට පස්සේ මොකද එතකොට තමයි අර හොදි වල ඒ 3-5 ගතිය ඔක්කොම එකට උරාගන්නේ. ඔන්න ඔයගොල්ලෝ බලාගත්තත් කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. හදලා බලලා අපිටත් කියන්න කොහොමද ආවේ කියලා. මේ ඊට මොකද මේක සාමාන්‍යයෙන් අපි ලංකාවේ ජීවත් වෙන කාලෙදී මේ හොඳට කාලා හදපු අය තමයි. ඉතින් මේක මම මතක් කිරීමක් හැට ඔයගොල්ලන්ට මේක කොහොමද විදේශ රටවල ඉන්න අයට මේක හදාගන්නේ කියලා දෙන්න තමයි මම අද මේ වීඩියෝ එකත් කරේ. ඉතින් ඔයගොල්ලොත් මේක රසට හදලා කන්න. මදලා මොන හරි ගැටලුවක් තියනවා මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බ වෙනතුරු අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.